ආයුබෝවන්, සුබ සන්ධ්‍යාවක් වේවා ඔබ සියලු දෙනාටම. ඔන්න දැන් ඔබ එකතු වෙලා ඉන්නේ චැම්පියන්ස් බ්ලාස්ට් T10 තරඟාවලියත් එක්ක. දැන් මාත් එක්ක එකතු වෙලා ඉන්නවා ලංකාවේ ගෑනු ළමයන්ගේ සිත් වසඟ කරගත්ත හරිම කඩවසම් ජනප්‍රිය රංගන ශිල්පියෙක්. ඔහුගේ නම සචින් ලියනගේ. අපි චුට්ටක් කතා කරලා බලමු අද දවස ගැන ඔහුට මොකද්ද හිතෙන්නේ කියලා. ඔව්, ඇත්තටම මේ අපිට ආරාධනා කිරීම ගැන අපි ගොඩක් සතුටු වෙනවා කලාකරුවන් විදියට. මොකද අපිට කලාවේ විතරක් නෙමෙයි අපිට ස්පෝට් කරන්න පුළුවන් ගොඩක් කලාකරුවෝ ඉන්නවා මෙතන. ඉතින් ගොඩක් ඒකෙන් මං හිතන්නේ 80ක් විතර ක්‍රිකට් ගහන කට්ටිය. ඉතින් මං හිතනවා මේක හොඳ ආරම්භයක්. ඒ වගේම තමයි ටේප් බෝල් නැන්වීමට කරන ප්‍රොජෙක්ට් එකක් විදියට මේක දකිද්දි අපිටත් ඕන වුණා මේකට එන්න. ඇත්තටම ෂූටින් තියෙන දවස් එහෙම කරගෙන තමයි අපි මෙතෙන්ට ආවේ. මං හිතනවා මේ වගේ දෙයක් නිර්මාණය කරන එක සහ මේ වගේ දෙයක් පටන් ගැනීම පිළිබඳව අපිට තියෙන ලොකු ගෞරවයක් සහ ලොකු කැමැත්තක්. මොකද අපි ක්‍රිකට් වලට ආදරේ. ඉතින් ශ්‍රී ලංකන් ක්‍රිකට් එක වෙනම තියෙද්දි ටේප් බෝල් කියලා කන්සෙප්ට් එකක් එක මේ යන වැඩේ ඇත්තටම අපි ගොඩක් සතුටු වෙනවා සහ ආඩම්බරයි. එතකොට ක්‍රිකට් එක ගත්තම මේ ටේප් බෝල් කියලා කියන්නේ අලුත් ක්‍රීඩාවක් අපේ ලංකාවට. ක්‍රිකට් එක ගත්තම ටේප් බෝල්ද වැඩිපුරම හොඳ ක්‍රිකට්ද වැඩිපුරම හොඳ? ටේප් බෝල් වුණත් වන් බම්ප් වුණත් මොනවා වුණත් අපි ක්‍රිකට් වලට ආදරේ. ක්‍රිකට් කියන කන්සෙප්ට් එකට තමයි අපි ආදරේ. මොකද මං හිතනවා පොඩි කාලේ ඉඳන් මාත් ක්‍රිකට් සෙල්ලම් කරලා තියෙනවා ක්ලබ්ස් වල, ඒ වගේම කැප්ටන්සි කරලා තියෙනවා, ස්කූල් ක්‍රිකට් එක ලෙදර් බෝල්, ඒ හાર્ඩ් බෝල් ඔක්කොම ගහලා තියෙනවා. ඉතින් ක්‍රිකට් එකට ආදරේ හැමෝම මොකද්ද කියලා වෙනසක් නෑ. අපි ක්‍රිකට් වලට ආදරේ. ඒ වගේම තමයි අපි ඉතින් සතුටුයි ටේප් බෝල් කියන මේ කන්සෙප්ට් එක ලංකාවට හඳුන්වලා දීම ගැන. ඒක තමයි අපි උදව් වෙන්න මේ ආවේ සහ අපිට ඒක සතුටුයි. ඒ වගේම තමයි ලංකාවේ ටේප් බෝල් සෙල්ලම් කරන්නේ ගොඩක් දුෂ්කර පැතිවල ඉන්න, ගොඩක් ගම්වල ඉන්න ක්‍රීඩාවෙන් ඉදිරියට යෑමේ අවශ්‍යතාවයක් නොමැති ක්‍රීඩක ක්‍රීඩිකාවන්. එතකොට ශ්‍රී ලංකා ටේප් බෝල් ආයතනය විසින් එවැනි ක්‍රීඩක ක්‍රීඩිකාවන්ට මේ ලබා දෙන දායකත්වය ගැන මොකක්ද කියන්න හිතෙන්නේ? ඇත්තටම හොඳයි ඒක. මොකද මං හිතනවා ක්‍රීඩකයෙක් බිහි වෙන්නේ කොළඹෙන් විතරක් නෙමෙයි. ක්‍රීඩකයෙක් හැමතැනින්ම ලංකාවේ හැමතැනින්ම බිහි වෙන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඒකට පාරක් හදලා දෙන එක ඇත්තටම ගොඩක් වටින දෙයක් කියලා. ඉතින් මං ටේප් බෝල් කවුන්සිල් එකට මම thank කරනවා ඒ දේ සාර්ථක කරගන්න කියලා. ඉතින් ඒ විදිහට අද ක්‍රීඩා තරගයේ හොඳින් ක්‍රීඩා කරන්න ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. Thank you.